ඔන්න අද අන්බොක්ස් වීඩියෝ එකක් මම ගෙනාවා. මේක ඇවිල්ලා ස්මාර්ට් ස්ටාර්ටර් යුනිට් එකක්. එහෙම කිව්වට තේරෙන්නේ නැහැ මේ අපේ භාෂාවෙන් කියනකොට මේක යතුරෙන් ස්ටාර්ට් කරන වාහනයක ස්මාර්ට් විදිහට ෆෝන් එකෙන් කී එකකින් ස්ටාර්ට් කරන්න පුළුවන් යුනිට් එකක්. මොඩියුලර් එකක්. අපි බලමු මේක අන්බොක්ස් කරලා මොනවද තියෙන්නේ. තව විස්තර අන්බොක්ස් කරලාම බලමු. මේක ඇනුම් කරේ ඔයාලා හැමෝම දන්නවා ඇති අලිඑක්ස්ප්‍රස් හරහා තමයි ගෙන්න ගත්තේ. මේක යුරෝපෙට ගෙන්නනකොට නම් යුරෝ වලින් යුරෝ 60ක වගේ මිලක්. නමුත් ඒ රට අනුව වෙනස් වෙනවා. ඔන්න මේ අන්බොක්ස් කරා මේ අපි මුලින්ම තියෙනවා පිට කවරේ තියෙනවා ස්මාර්ට්ෆෝන් controller card, engine motor, start system. මේ හැම එකක්ම මේකේ තියෙනවා. මේ කියන්නේ security system එකකුත් තියෙනවා. ඔබලම මොකද්ද මේ කියලා. මේ හිතන්නේ මේ key tag එකක් තියෙනවා. ඊට පස්සේ remote control key දෙකක් දීලා තියෙන අතර මේ හොඳ නිමාවේ හොඳ ලක්සරි පෙනුමක් තියෙනවා. මේ තියෙන කීස් දෙකක් තියෙනවා. ඊට පස්සේ ස්ටාර්ටර් කී එක මෙහෙම දීලා තියෙනවා. තව එකක් තියෙනවා මේක මම හිතන විදිහට මේ ඇවිල්ලා මේ එලාම් සිස්ටම් එකකුත් මේකේ තියෙනවා. මේක ඇඩ් වෙලා තියෙනවා. මේ ෆෝන් එකේ තියෙනවා වගේම එන්ජින් සිස්ටම් ස්ටාර්ටර් සිස්ටම් එකක්. මෙතන එලාම් සිස්ටම් එකක් තියෙනවා ඇති බලමු. මේ තියෙන සෙන්සර් එකට අවශ්‍ය ඇන්ටනා සෙන්සර් ටික. ඊටසේ අපිට කේබල් ටිකක් දීලා තියෙනවා. මම හිතන්නේ මේක බ්‍රේක්ස් වලට සිග්නල් වලට දෙන මෙන්න මේක තමයි යුනිට් එක. ඊටම බුහුට යුනිට් එක. මොකද මීට කලින් එන මොඩල් ඔක්කොම මීට වඩා විශාල ලොකු එකක්. මේක ස්මාර්ට් යුනිට් එකක්. මම හිතන්නේ මෙතන බාකෝඩ් එකක් දීලා තියෙනවා. QR කෝඩ් එකක්. ඒක අර මොබයිල් ෆෝන් එකෙන් වාහනේ ස්ටාර්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ සර්විස් මැනුවල් එකක් දීලා තියෙනවා. කොහොමද මේක ඇක්ටිව් කරගන්නේ කියලා. මොකද ෆෝන් එකෙන් කායක ස්ටාර්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ කී එකෙමුත් පුළුවන්. ෆෝන් එකට ඇතුළත් කරගත්තාම මේ මෙන්න මේ QR කෝඩ් එක හරහා ස්ටාර්ට් කරන්න පුළුවන්. හරි කෙටි වීඩියෝ එකකින් මම විස්තර ඔක්කොම මේ කෙටියෙන් කිව්වේ. අපි මේක වාහනේට හයි කරලා ස්ටාර්ට් කරලාම ඊළඟ වීඩියෝ එකකින් කියන්න තව විස්තර. අපි තවත් මේ වගේම අන්බොක්ස් වීඩියෝ එකකින් ගැජට් එකකින් හම්බ වෙමු. එහෙනම් ගොඩක් ස්තුතියි.